හායි ළමයි, කොහොමද ඉතින් ඔයාලට? මට හිතුණා අද කුරහන් රොටි කන්න කියලා. ඉතින් ඔක්කොම දේවල් තිබ්බ හින්දා මං හදන්න කියලා ගත්තා. පොල් ටික ඉස්සෙල්ලාම දාගත්තා මං. ඊට පස්සේ මට බෝඩින් එකේ මේ පෙනීරියක් නැහැ පිටි ටික හලා ගන්න. මං කිරි පෙරන ගොට්ටේ අරන් තමයි පිටි ටික මේ හලා ගත්තේ. මට කන්න විතරක් හින්දා මං ගොඩාක් හදාගත්තේ නැහැ. ඒකට මං දාගත්තා ලුණු ටිකකුත්. දාලා මං ඕකට දාන්න හොඳ ළමයි මේ සාමාන්‍යයෙන් මද රස්නේ උණු වතුර. හැබැයි මට තිබුණේ නැහැ ඒ වෙලාවේ, ඇල් වතුර තමයි මම දාගත්තේ. දාලා ඉතින් මං ඒක හොඳට මේ අනාගත්තා. ඒක අන අනා ඉන්නකොට මට මතක් වුණා මේක උණුවෙන් කන්න මට මේ හොඳ තක්කාලි සම්බෝලයක් තිබ්බ නම් හොඳයි කියලා. ඊට පස්සේ මං ඉක්මනට ඉතින් මේ ගිහිල්ලා ලූණු කපලා තක්කාලි කපලා මම තක්කාලි සම්බෝලයක් හදාගත්තා ඔක්කොටම කලින්. ඒක ඇත්තටම රසට තිබුණා. ඊට පස්සේ මට දැන් කෙහෙල් කොලයකුත් ඕනේ ළමයි. මොකද මේ අපේ රොටිය පුච්ච ගන්න කබලේ තියලා. ඊට පස්සේ මං නැන්දලාගේ වත්තට ගියා කෙහෙල් කොලයක් කපා ගන්න. ඊට පස්සේ කෙහෙල් කොලේ කපාගෙන ඇවිල්ලා කබල ලිපේ තියලා කෙහෙල් කොලේ පොල් තෙල් ගාලා මම රොටිය වඩා ගත්තා. හැබැයි ඉතින් රොටිය ලස්සනට රවුමට නම් ආවේ නැහැ. මොකද මං පාන් පිටි දැම්මේ නෑනේ. හාල් පිටි දාලත් නෑ. කුරහන් පිටි විතරයි පොළුයි. එතකොට ඉතින් ඒක ලස්සනට එන්නේ නැහැ, කැඩෙනවා. මොකද කුරහන් පිටි වලින් රොටි හදද්දි හරි පරිස්සමට හදන්න ඕනේනේ. අපේ අත් ඉතින් හුරු නෑනේ ඕවා හදන්න. ඒක හින්දා ඉතින් අර අම්මලා හදනවා වගේ ලස්සන නැහැ අපි හදනකොට. මං ඊට පස්සේ කෙහෙල් කොලෙත් එක්කම රොටිය කබලේ තියලා ඔය විදිහට තමයි රොටිය පුච්ච ගන්න හදන්නේ. ඉතින් ටික වෙලාවක් ගියාට පස්සේ ඔන්න ඔය විදිහට තමයි මගේ කුරහන් රොටිය තියෙන්නේ. ඒක රවුමුත් නෑ කොටුත් නෑ, අනේ මං දන්නේ නෑ. එයාට රස නම් තිබ්බා. ඉතින් කෑලි කෑලි කැඩුනා රොටිය මගේ. ඒත් ඉතින් කමක් නෑ, මමනේ කන්නේ කියලා මං ඉතින් ඒක කෑවා. රස මේ හදන ගමනුත් මම රස බැලුවා ඉතින් ඒකේ. ඊට පස්සේ එළියට අරන් ගිහිල්ලා ඔය තියෙන්නේ මං අන්තිමට හදාගත්තු රොටිය. ඉතින් ඒකේ ඉතුරු වෙච්ච ටික මං අරන් එළියට ආවා. එතන ඉඳලා තමයි මං කෑවේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක බැලුවට ගොඩක් thank you. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ වීඩියෝ එක බැලුවට ඔයාලා ඔක්කොටම ආදරේ උම්මා..